බුදුවරු කොහොමද පැහැදිලි කරන්නේ? අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. ඇත්තෝ කතිබති සුඛති නැත්තෝ රට්ටුත් හිනස්සති. ආතල් දිගටම පවති. අපි ආතල් දිගටම පවත්වති. ඇති එකාට නැති උන් රවති. ඌටත් කෙලවෙන්න සලස්වති. හම්බෙන් නැති කල මවති. දුන්නෙත් මට බඩු සරස්වති. මිතුරන් දිගටම පවති. උන් ආතල් නැත්තම් වෙනස් වෙති. හද්ද ගමක හැබැ වද්දගෙන නෙමේ අකුරු ගලපන්නේ සද්දෙට. පර වෙන්න දියම් බං කඩා ගන්න නැතුව බැද්ද පිපුණු මල් බැද්දට. ලැබෙන්නේ මොනවද කියපන් එක එක දහ ජරාව උඹ ඇත්තට. ගානක් නෑ මට ඕන එකක් බං මොන සාහිත්‍යද වැද්දට. ගැහුවලු මං මල් අමරන් මට වහන්න බෑ ගම ඇන්ටිලාගේ කටලදරන් කියවන්නේ උන්දැල ඕපදූපමයි කටවල් වාගේ බං ටකරන් මෙහි උන් මකරන් වගේ ගැහිල්ල උන්ගේ නෑ ඇහිල්ල බැලිල්ල ඇලිල්ල පොඩි උන් පෙන්නයි මට මැදඟිල්ල. Sinhanada.net. මේවා දැක දැක් ගමේ උන්ටත් අපි ගැන තමයි කැහිල්ල. ඔය ගැහිල්ල හුරු නෑ අපිට කර හැමදාම අපිට පායනවා ඉර. මම ඕනම දෙයකට දෙනවා කර මට ගානක් විය යුතු නොමැත බැර. මතක තියාගන්න. තල්ල කඩි කාලා මිනිස්සු මැරෙනවා නයි කාලා බේරෙනවා. අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. ඇත්තෝ කතිපති සුඛති නැත්තෝ රට්ටුත් හිනස්සති. ආතල් දිගටම පවති. අපි ආතල් දිගටම පවත්වති. ඇති එකාට නැති උන් රවති. ඌටත් කෙලවෙන්න සලස්වති. හම්බෙන් නැති කල මවති. දුන්නෙත් මට බඩු සරස්වති. මිතුරන් දිගටම පවති. උන් ආතල් නැති තැන වෙනස් වෙති. කර්මය දැඩි වුණාම හැම එකක්ම මේකේ වෙනස් වෙනවා. අදාළතා නෑ මට නම් කාගෙන්වත් කතා වෙන්න තියෙන දේ වෙනවා ආ හැටියට පතා. හොයන්න යන්නේ නෑ දැන් නම් මොන වර්ගෙද සතා. කිරිත් පොවල මොනවා හරි අතට දෙනවා ඔතා. ජීවත් වෙන්නනේ බං අපි ඔක්කොම ගහන්න ගේමක් මොකක් හරි. කාටත් සල්ලිලු ඕන දැන් කාලේ කරලා බං මොන මොකක් හරි. හිත හොඳ හින්දායි කෙලවෙන්නේ ඔය වැඩමනේ බං මටත් බැරි. පරිස්සමෙන් හැම තැනකම ඉන්නවා සිංහ වෙස් ගත්ත හුඟක් නරි. ඇති හොඳටම කාලේ වෙලා මගේ නාස්ති. උඹලගේ මොලේ වැඩෙන්නට දාපන් ගලවලා පාත්ති. පාඩුවේ ඉන්නේ අරගන්න නෑ මං දැන් කේන්ති. නෑ මට මහන්සි නමුත් වේවා හැමෝටම ශාන්ති. කියන වචන මම හැමෝටම එකයි වදින හැටියකට වැදියන්. මුන් නිදියන් නෑ ගිනි මක් දහනත් නෑ රෑ අඳුරන්නෙත් මැදියන්. වැඩි කතා නැතුව මම කිව්වොත් උඹ ඔය අපා දුකෙන් දැන් මිදියන්. කතා දෙකක් නෑ රැල්ලට හරි එන බණක් අහලවත් හැදියන්. හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ..